අපේ කලා ශේෂ්ත්‍රය අපි කාගේ ආදරේ දිනාගත්ත ආදරණීය ජ්‍යෙෂ්ඨ කලාකරුවෙක් තමයි රොබින් ප්‍රනාන්දු කියලා කියන්නේ. ඉතින් මේ මහත්මයා මේ වන විට අසනීප තත්ත්වයෙන් පෙළෙන බවයි අපිට දැනගන්න ලැබුණේ. කොහොම නමුත් අපේ රටේ ඉන්න දක්ෂ ගීපද රචකයෙක් වගේම ගායන ශිල්පියෙක් වන දයාන් විතාරණ මහතා රොබින් ප්‍රනාන්දු මහතාට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරමින් සටහනක් ඔහුගේ මූණ පොතේ තබා තිබුණා. ඉතින් ඒ සටහන තමයි අපි මේ විදිහට ඔබ වෙත ගෙන එන්න හිතුවේ. රොබින් අයියට ඉක්මන් සුවපත්තුමු. ශ්‍රී ජයවර්ධනපුර රෝහලේ මෙවන විට ප්‍රතිකාර ලැබෙන ජ්‍යෙෂ්ඨ රංගන ශිල්පී සහ සටන් අධ්‍යක්ෂක රොබින් ප්‍රනාන්දු මහතාට අප සියලු දෙනා අනන්ත වූ බුදුගුණ බලයෙන් එක් සිත්ව ඉක්මන් නිදුක් නිරෝගී සුවය ලැබේවායි පතමු කියලයි එතුමන් සටහන් තබා තිබුණේ. ඉතින් අපේ කලා ලෝකයේ ඉන්න මේ ජ්‍යෙෂ්ඨ කලාකරුවාට ඉක්මන් නිරෝගී සුවය රසඳුන් අපිත් ප්‍රාර්ථනා කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මෙන්න මේ බෙල් බටන් එක ඇක්ටිව් කළොත් අපේ channel එකේ තුන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපගේ Facebook පිටුවට පිවිස අපව like කිරීමට දමතක් කරන්න එපා.